පොඩි ඉල්ලීමක් තියෙනවා මේ සජීව සම්බන්ධ වෙන්නේ හන්තාර කඳුමුතු නෙලින. මාස 8ක බබෙක් එක්ක හන්තානේ ආපු පළවෙනි කාන්තාව. ලෝකාන්තාව. වටේටම හුලං. වටේටම හුලන්නේ. හරි පාන්දර 2යි වෙලාව අපි ඉන්නේ රූණ කැම්පස් එකේ. අද අපිට විශේෂ දවසක්. ඇයි තමයි අද පාන්දර 2 වෙද්දී අපි ආවේ විශේෂ දෙයක් කරන්න. එන්න යන් අපිත් එක්ක ගිහින් බලමු මොකක්ද විශේෂත්වය කියලා. අපේ යාළුවෝ ඉස්සරහින් යනවා. අපි බලමු පාන්දර 2 රූණට ආව හේතුව. මේක හේතුව අපි පාන්දර 2 රූණ විශ්වවිද්‍යාලයට ආවේ. අද අපේ කළමනාකරණ මූල්‍ය පීඨයේ දෙවනවද සහෝදරින් ඉතින් හන්තාන සීනියට යෑමලින් නිමිතයි. ඒ සඳහා පාන්දර 2කට තමයි විශ්වවිද්‍යාලය පිටත් වීම නිමිත. ඒ සඳහා අපි දැන් පැමිණෙලා ඉන්නේ විශ්වවිද්‍යාලයට. අපි බලමු ඉදිරියට මොන වගේ දෙයක් වෙයිද කියලා. අපි යන් ඉස්සරහට බලමු. හන්තාන සීනියට. Hari. We think apita hip hop ahala mega
और ගෙගරි බබ ගැන මොකද්ද කියන්නේ? සීතලයි. මේ ඕගොල්ලන්ට ගෙගරි බබ ගැන මොකද්ද හරි කියන්නේ? මේ ඕගොල්ලන්ට ගෙගරි බබ ගැන මොකක්ද හරි කියන්නේ? සුමිනි. මේ ගෙගරි බබ ගැන මොකක්ද හරි කියන්නේ? ගෙගරි බබ. අත මොකක්ද කියන්නේ? බයිනවා. වත්ත වටේටම හුලං. වත්ත වටේටම හුලන්නේ. හායි.
මේ පොඩි ඉල්ලීමක් තියෙනවා මේ සජීව සම්බන්ධ වෙන්නේ හන්තාර කඳු මුතු නෙමෙයි. මොකක්ද ඕනේ ඉල්ලීම? අයිස් ක්‍රීමක් ඕනේ මේ සීතලේ මොන ප්‍රේම මෙයාට අයිස් ක්‍රීමක් ඕල්ලු. අපි ළඟම තියෙන කඩෙන් අරන් දෙන්න යන්නේ. ඉතින් අපි එහෙම ආසාවල් ඉෂ්ට කරන මිනිස්සු. මාස 8ක බබෙක් එක්ක හන්තානේ ආපු පළවෙනි කාන්තාව. ලෝකාන්තාව. එනවා අපි සම්බන්ධ. කකුල් දෙක හිටනයි. ආයි. මොකෝ කියන්න දෙන්නේ? ආයි. හරිම සතුටුයි නේ ඔය. සොයිරෙක් ඉන්නවා අපි බලමු අපේ හන්තාන කැමරා ගැන මොකද කියන්නේ? මොකද කියන්නේ? අතිවිශිෂ්ටයි. අතිවිශිෂ්ට කැමරා. ඔය තවත් දෙන්න. මේ තමයි අපේ බැච් එකේ ඉතාමත් අලංකාර බුද්ධිමත්ම යෙහෙලිය. කියන්න බලන්න. කියන්න වචන නෑ. පොට්ටයි දෙමුනේ. අයියේ මේ. යෝ නෙවෙයි. කියන්නේ මොකක්ද? ෆොටෝ නෙමෙයි. ගමන ගැන පොඩි ඉස්තර. අර තියෙනවා යෝ. අති සාර්ථකයි. කෙලින්ම වතුරලු. නල ජලය. එහෙනම් අපි ගමන ආවා. බැච් ෆොටෝ එකේ ඉලක අවුරුද්ද ගන්න තීරණය කළා. දැන් බයිනවා. එහෙනම් දැන් සමු ගන්නවා. ඌනට ජය.